ආයිබෝවන් මැහුම් මිත්‍රවී මගේ YouTube නාලිකාවට අදත් ඔයාව වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් වෙනද වගේම මේ විදිහේ වීඩියෝ එකක් අරගෙන ආවට අද මම ඔයාලට මැහුම් පාඩමක් නන් නෙවෙයි කියලා දෙන්න හදන්නේ. ඉතින් අද මගේ channel එකේ 100 වෙනි වීඩියෝ එක තමයි මේ විදිහට මම අද ඔයාලට අරගෙන ඇවිත් තියෙන්නේ. ඉතින් මට ගොඩාක් සතුටුයි අද ඔයාලා වෙනුවෙන් මැහුම් වීඩියෝ 100ක් වගේ ප්‍රමාණයක් අරගෙන එන්න පුළුවන් වෙච්ච එක ගැන අවුරුද්දකටත් අඩු කාලයකදී. ඉතින් අද මම මේ වීඩියෝ එක විශේෂයෙන්ම අරගෙන ආවේ ඔයාලට විශේෂ වූ කාරණාවන් කිහිපයක් කියන්න අවශ්‍ය නිසා. ඉතින් අවුරුද්දකට ආසන්න කාලයක් පුරාවට මේ channel එක කරගෙන යද්දී මට තේරුණු එක දෙයක් තමයි ගොඩක් අය මහන්න ආසයි. නමුත් හුඟක් අයට තියෙන ප්‍රශ්නේ තමයි මැහුම් පිළිබඳව දැනුම අමදිකම. ඉතින් ඒ නිසා මට හුඟක් දවසකට කමෙන්ට් විශාල ප්‍රමාණයක් එනවා ඔයාලගේ තියෙන ප්‍රශ්න. ඉතින් මම පුළුවන් විදියට හැම දෙයකටම ඔයාලට කමෙන්ට් කරලා ඒ කියන්න ඕන දේවල් තේරෙන්න කියලා දෙනවා. ඉතින් ඊට අමතරව මගේ වීඩියෝ කිහිපයකදීම කිහිප දෙනෙක්ම ඉල්ලලා තිබුණා ඇඳුම් මැසීමේදී මිමි ගන්න විදිහ ඒ වගේ මූලික දේවල් ටික කියලා දෙන්න කියලා. ඉතින් ඒ නිසා මම හිතුවා මගේ මේ සාමාන්‍ය මැහුම් පාඩම් කරගෙන යන අතරතුරම ඔයාලා වෙනුවෙන් ආධුනික මැහුම් පාඩම් මාලාවකුත් පටන් ගත්තොත් හොඳයි කියලා. ඉතින් මගේ channel එකත් එක්කලා එකතු වෙලා ඉන්නවා. මම channel එක පටන් ගත්ත දවසේ ඉඳන්ම එකතු වෙලා ඉන්නේ පිරිසකුත් එකතු වෙලා ඉන්නවා. ඒ වගේම දිනෙන් දින අලුත් පිරිසකුත් මගේ channel එකට එකතු වෙනවා. ඉතින් ඒ දෙපිරිසටම වැදගත් වෙන විදිහට ආධුනික මැහුම් පාඩම් මාලාවක් සමග මම එදිනෙදා සාමාන්‍යයෙන් කරගෙන යන මැහුම් පාඩම් වීඩියෝ මාලාවත් ඒත් එක්කලා සමගාමීව කරගෙන යන්න මම අදහස් කළා. නමුත් මම අදහස් කළා මගේ අදහස විතරක්ම මෙහිදී සැලකිල්ලට ගන්නේ නැතිව ඔයාලගේ අදහස සලකලා බලලා ඔයාලත් කැමති විදිහට මේ දේ කරගෙන යන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලන ඔයා ඒ ගැන දක්වන අදහස මොකක්ද කියලා මට කමෙන්ට් කරයි කියලා. ඉතින් මම ඒ විදිහ ආධුනිකයන් සඳහා මැහුම් පාඩම් මාලාවක් පටන් ගත්තයි කියලා මම මේ දැනට කරගෙන යන වීඩියෝස් වල කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඒවා මම ඒ විදිහටම කරගෙන යනවා. මීට වඩා තවත් අලුතින් වීඩියෝවක් හරි මේ channel එකට අප්ලෝඩ් කරන්න මට හැකියාව ලැබෙන එක තමයි මෙහිදී සිද්ධ වෙන්නේ. ඉතින් ඒකේ වාසිය ඔයාලට ගන්න පුළුවන්. හුඟක් අය ඉන්නවා ඒගොල්ලන්ට වීඩියෝ එකක් දිහා බලාගෙන ඒ විදිහට ගවුමක් හරි නැත්නම් ස්කර්ට් එකක් හරි මහ ගන්න පුළුවන්. නමුත් ඒ අපි සිද්ධ කරන්නේ මිමි ගණනය කිරීම වලදී අපි එකතු කරන ප්‍රමාණය ඇයි මෙහෙම එකතු කරන්නේ ඒ වගේ මූලික දේවල් දන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ මේ පාඩම් මාලාව මැහුම් ගැන දන්න නොදන්න ඕනම කෙනෙකුට ප්‍රයෝජනවත් වෙනවා කියලා. ඒක තමයි කියන්න තියෙන පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව තමයි ගොඩක් දෙනෙක් ෆෝන් නම්බර් එක ඉල්ලලා තිබුණා. ඉතින් ඒකත් මම ඔයාලට ඉක්මනින්ම ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මැහුම් with රුවී නමින් මම දැනට Facebook page එකක් තියෙනවා මගේ. ඉතින් ඒකේ link එකත් මම ඔයාලට කලින් comment post එක දාලා තිබුණා. ඔයාලට පුළුවන් ඒකත් like කරලා follow කරගන්න. ඉතින් ඒකෙනුත් ඔයාලට අවශ්‍ය වෙන වැදගත් පණිවිඩ මට දෙන්න පුළුවන් එතකොට. ඒ වගේම ඉතාමත් ඉක්මනින් මම මැහුම් with රුවී නමින් Facebook group එකක් ආරම්භ කරන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඔයාලට තියෙන ප්‍රශ්නත් ඒ group එකට යොමු කරන්න වගේම ඔයාලා මහන ඇඳුම් වල ෆොටෝස් වගේ දේවලුත් ඒ group එකට දාන්න. ඉතින් ඒ විදිහට මම ඉදිරියේදී තව වෙනස්කම් කීපයක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ හැම දෙයක්ම කරන්නේ ඔයාලගේ මැහුම් දැනුම තවත් වර්ධනය කිරීමේ මූලික පරමාර්ථයෙන්. ඉතින් ඒ දේවල් ටික තමයි අද මේ වීඩියෝ එකේදී මට ඔයාලට කියන්න අවශ්‍ය වෙලා තිබුණේ. මේ පිළිබඳව ඔයාලගේ අදහසොත් මේ වීඩියෝ එකේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකකුත් දාලා මේ වන විට ඔයාලගේ මැහුම් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න යාළුවෝ ඔයාලට ඉන්නවා නම් ඒගොල්ලන්ටත් මේ දේවල් කියන්න. ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න කියලාත් ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණ කෙනෙක් නම් ඔයාලට මගේ channel එකට ගිහින් බලන්න පුළුවන් playlist යටතේ ආධුනික මැහුම් පාඩම් ඒ වගේම ගවුම් වර්ග, කලිසම් වර්ග, සොයන් රැකියා සඳහා වගේ විශාල පරාසයක් යටතේ මම වීඩියෝ 99ක ප්‍රමාණයක් මේ වන විට අප්ලෝඩ් කරලා තියෙනවා. ඒ දේවල් හැම දෙයක්ම ඔයාලට පහසුවෙන් හොයාගන්න පුළුවන් විදිහට තමයි වෙන වෙනම වර්ග කරලා තියෙන්නේ. හරි එහෙනම් මේ වීඩියෝ එක තවදුරටත් දීර්ඝ කරන්න මගේ බලාපොරොත්තුවක් නැහැ. ඔයාලා මම මේ දාපු වීඩියෝ එක බලලා ඔයාලට ඒ පිළිබඳව තියෙන අදහස කමෙන්ට් කරන්න. ඒ වගේම subscribe කරලා නැතිව මගේ වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින්
ඉතාමත් ඉක්මනින්ම නැවතත් වටිනා වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න යන පොරොන්දුව තියාගෙන අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න.